Hi guys, කොහොමද ඉතින් ඔයගොල්ලෝ දැන් මේක දාලා ඉන්න අපේ database management system වල question set 2 එකත් එක්ක ඉතින් මේකෙත් කලින් වගේම අපි scenario එක දීලා තියෙනවා අපිට ඒකෙන් අහලා දෙන questions ටික තියෙනවා. අපි බලමු මේ question set එක අපිට මොනවද කරන්න තියෙන්නේ කියලා. මේකේ scenario එක ගත්තොත් ඒකේ අපිට තියෙනවා the board of directors of Sanna Productions has decided to include all their company information into a computer software. The software was commissioned by Tilnagatra Soft. You are the senior software engineer of this software development company and your team has been assigned to create the database. Create the database needed to store information in this software. ඉතින් මේක කියලා තියෙන විදිහට සඳුන ප්‍රොඩක්ෂන්ස් කියලා කම්පැනි එකක් තියෙනවා. ඒකේ ඩිරෙක්ටර් බෝඩ් එක තීරණය කරලා තියෙනවා කම්පැනි ඉන්ෆෝමේෂන් ටික කම්පියුටර් සොෆ්ට්වෙයාර් එකට දාන්න. ඉතින් මේ වැඩේ බාරගෙන තියෙන තිල්නගත සොෆ්ට් කියන කම්පැනි එකෙන් අපි ඒ කම්පැනි එකේ සීනියර් සොෆ්ට්වෙයාර් ඉන්ජිනියර් විදිහට වැඩ කරනවා කියලා හිතන්න කියලා තියෙනවා. එතකොට අපේ ටීම් එකට අසයින් වෙලා තියෙන්නේ මේකේ ඩේටාබේස් එක හදන වැඩ. ඉතින් අපි බලමු මේ වැඩේ කොහොමද වෙන්නේ කියලා. එතකොට මේකෙදී අපේ කියනවා use සඳුන production db for the database name කියලා. සඳුන production db කියලා අපේ database name එක හදාගන්න කියනවා. ඊට පස්සේ employees ලගේ details දාගන්න employee කියලා අපිට table එකක් හදාගන්න කියනවා. ඒ table එකේ table name එක employee ඒ වගේම ඒකේ table columns ටික තියෙනවා column name ටික data type සහ length ටික තියෙනවා. ඊට පස්සේ අපිට තියෙනවා product information ඇතුළත් කරන්න product කියලා table එකක් හදන්න. මේකේ table name එකේ product සහ ඒ product ඒ table එකට අදාළ details ටික තියෙනවා. හරි. අපි බලමු දැන් මේ වැඩේ කොහොමද කරන්න කියලා. ඉතින් මේක අපිට මුලින්ම හදාගන්න තියෙන මෙන්න මේ සඳුන production db කියන database එක. ඉතින් මේ වැඩේට මම use කරන්නේ අපේ HeidiSQL කියන software එක. මම මේ software එකට ගිහිල්ලා කලින් වගේම අපි මෙතන මොකද කරන්නේ? අපේ database connection එක මෙතන තියෙන Java Institute කියලා. මම මේකට right click කරලා create new database කියලා දෙනවා. මෙතන අපි database name එක දෙන්න ඕන. මම name එක විදිහට දෙනවා අපේ සඳුන production db කියලා. okay කියන එක දෙනවා. දැන් අපේ database එක create වෙලා තියෙන්නේ. අය මෙතන බලුවොත් මෙන්න මෙතන අපිට තියෙනවා සඳුන production db කියලා අපේ database එක. ඊට පස්සේ අපිට මුලින්ම කරන්න තියෙන්නේ මේකේ employee කියන table එක හදා ගන්න ඕන. එහෙනම් අපි database එකට right click කරා create new table. එතකොට මෙන්න අපි name එක දෙනවා employee කියලා. ඊට පස්සේ අපි columns ටික add කරගමු. මේක අපිට පළවෙනි column එක විදිහට තියෙන්නේ employee register number කියන එක. ඒකේ data type එක වාචා length එක 10යි. අපි add කරගමු අපේ column name එක. ඊට පස්සේ data type එක වාචා length එක 10යි. මම මේකේ null values add වෙන්න දෙන්නේ නැහැ. null values add වෙනවා කියන්නේ අපේ database එකේ his values add වෙන්න පුළුවන් මෙන්න මේක වෙනකොට. දැන් මම මෙතන his මුකුත් add වෙන්න දෙන්නේ නැහැ. default no default විදිහට තියෙනවා. default value එකක් නැහැ. එතකොට අපි ඊළඟට තියෙනවා first name එක. first name එක අපි add කරගමු දෙවෙනි column එකේ විදිහට first name data type එක වාචා length එක තියෙනවා 45යි. ඊට පස්සේ අපිට තුන්වෙනි column එකේ තියෙන last name ඒකෙත් data type එක වාචා සහ length එක 45යි. ඊළඟ column එකේ විතර add කරන්න තියෙනවා gender ඒකෙත් data type එක වාචා length එක 10යි. and the last column අපිට තියෙනවා contact number ඒකෙත් data type එක වාචා length එක 10යි. මේ විදිහට අපි table එකට දාලා columns ටික සේරම දාගත්තා. දැන් මම මෙතනින් primary key එකක් විදිහට ගන්න බලමු මොනවද කියලා බලනවා. මම මෙතන primary key එක විදිහට employee register number කියන එක ගන්නවා. මම මේක right click කරා create new index කියන එකට ගියා primary කියලා දුන්නා. මේ විදිහට අපි primary key එක දාලා අපි table එක හදාගෙන ඉවර කරගත්තා. දැන් මේ table එක මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. අපිට data මොකුත් තාම insert කරලා නැහැ. හරි. ඔන්න දැන් අපි මේ විදිහට පළවෙනි question එක සහ දෙවෙනි එක ඉවර කරා. අපි යන් තුන්වෙනි question එකට. ඒකේ තියෙනවා create a table named product. අපිට product කියලා table එකක් හදන්න කියලා තියෙනවා. අපි යන් ඒ වැඩේට. මොකද කරන්නේ අපි database එකට right click කරා create new table name එක product and ඒක අපිට පළවෙනි column එකේ තියෙන product id කියන එක column එක add කරගත්තා product id
එකේ data type එක වාචා length එක 10යි. ඒ වගේම මේකේ මම null value use දෙන්නේ නැහැ. allow null කියන එක අයින් කරනවා. ඒ වගේම මම මේක primary key කරනවා. ඊළඟ අපි තියෙනවා product name එක. product name එකත් කලින් ගොම add new product name එක add කරා. product name එක තියෙනවා වාචා 45යි කියලා. ඊළඟ column එක විතර අපිට තියෙන brand එක. brand එකත් මේ වගේම add කරගන්නවා. ඒකත් වාචා 45යි. මේ විතර save කියලා දෙනවා. ඔන්න ඔය විදිහට අපේ tables දෙකම හදාගෙන ඉවරයි. හරි. ඔන්න දැන් table හදාගන්න වැඩි ඉවරයි. ඊට පස්සේ අපි යනවා මේකේ හතරවෙනි ප්‍රශ්නෙට. හතරවෙනි ප්‍රශ්නේදී අපි අහනවා what are the steps you can take to stop data repeat in the product table above. මේගොල්ලෝ කියනවා අහනවා අපෙන් මේ product කියන table එකේ data repeat වෙන්න පුළුවන්ලු. හරි. product කියන table එකේ data repeat වෙන්න පුළුවන්. ඒකට අපිට මොකද කරන්න පුළුවන් කියලා අහනවා. දැන් අපි product table එක අපි මෙහෙම ගත්තාම මෙන්න මෙහෙම ගත්තාම මේකේ repeat වෙන්න පුළුවන් data මොනවද? product id තියෙනවා, product name තියෙනවා, brand කියලා තියෙනවා. දැන් product id කියන එක කොහොමද repeat වෙන්නේ යන්නේ? ඒක primary key එක. සහ දැන් product name එක සහ brand එක. මෙතන repeat වෙන්න පුළුවන් මොනවද? මෙතන අපිට repeat වෙන්න පුළුවන් brand එක නේ. ඒ කියන්නේ එකම brand එකෙන් products කීපයක් තියෙන්න පුළුවන් නේ. හරිද? එතකොට product name එක තිබ්බට දැන් ඒ කියන්නේ නිකන් අපි example එකක් විදිහට ගමු biscuit. දැන් එතකොට අපි හිතමු brand එක මංජි. මංජි කියන brand එකේ biscuit ගොඩක් තියෙන්න පුළුවන් නේ. එතකොට brand එක කියන එක මේ repeat වෙනවානේ. ඒක repeat වෙනවා. එතකොට ඒක repeat වෙන්නේ නැති වෙන්න අපිට මොකද කරන්න පුළුවන්? ඒකට අපිට පුළුවන් මේක repeat වෙනවා නම් අපිට මෙන්න මේ brand කියන column එක මෙතනින් ගලවලා අයින් කරලා brand කියලා අපිට වෙනම table එකක් හදන්න පුළුවන්. ඒ repeat වෙන data තියෙන නිසා brand කියලා අපිට අරගෙන brand කියලා වෙනම table එකක් හදන්න පුළුවන්. එතකොට මෙන්න මේක repeat වෙන එක අපිට අරක්ව ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට අපේ question set 2 එකත් ඉවර වෙනවා. අපි ඊළඟට බලමු question set 3 එකේ මොනවද තියෙන්නේ කියලා.